ස්ක්‍රිප්ටින් ක්‍රමයේදී අපි කරන්නේ විශ්වයට ලියුමක් ලියන එක. ඒක ලියන්නේ තමන්ට අවශ්‍ය දේ, තමන් කැමැත්තෙන් හිටපු දේවල් ජීවිතයට දැන් ලැබිලා තියෙන හැඟීමෙන්. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය දෙයක් ඔයාට දැන් මේ මොහොතේ ඒක ලැබිලා. ඔයා ඒ සතුට අත්විඳින ගමන් විශ්වයට ස්තුති කරන විදිහට තමයි මේ ලිපිය ලියන්නේ. ඒ හැමදේම ලබා දුන්නට, ආකර්ෂණය කර දුන්නට ස්තුතියි කියලා විශ්වයට තමයි මේ ලියුම ලියන්නේ. ඉතින් ඔයාට කැමති ඕනම දෙයක් වෙනුවෙන් මේ ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. ඔයා කැමති රැකියාව, ඔයාගේ වැටුප, ඔයා කැමතිම වාහනය, ඔයාට අවශ්‍ය කරන ගෙදර සහ ඔයා කැමති ආදරය, මෙන්න මේ වගේ ඔයා කැමති, ඔයාට අවශ්‍ය, ඔයාගේ ඕනම අරමුණක් අවශ්‍යතාවයක් වෙනුවෙන් මේ ක්‍රමය යොදා.